සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම 12:00ට අපේ මේ UK වල වෙලාව ලංකාවේ හවස 6යි. අද 12 වෙනිදා අපි පොඩි ආටිකල් එකක් ගැන ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. පුළුවන් තරම් සිංහලෙන් කතා කරන්න තමයි බලාපොරොත්තුව. ඊට ඉස්සෙල්ලා මම පොඩි announcements දෙකක් කරන්න ඕනේ. ඕගලන්ගේ දැනුම සඳහා පළවෙනි එක තමයි අපි දෙසැම්බර් මාසේ edutainment event කියලා එකක් අපි යෝජනා කරලා ඩිස්කස් කරා දැන් මාස 3කට විතර ඉස්සෙල්ලා. ඒකේ ඕගනයිසේෂන් එක ගැන ගොඩක් විස්තර තියෙනවා. ඒ වුණාට දැන් මට ලැබුණු ඇඩ්වයිස් සහ එතකොට ඉවෙන්ට් මැනේජ්මන්ට් එකයි ඒක ප්‍රිපෙයාර් කරන කට්ටියගේ අදහස් අනුව ඒක ලබන අවුරුද්දේ අප්‍රේල් මාසේ මයි මාසේ විතර තමයි තියන්න වෙන්නේ. දෙසැම්බර් මාසේ තියන්න බැරි වෙයි කියන තත්වයක් මට දැනුම් දීපු නිසා. ඉතින් ඒක ඒ වුණාට කෙරෙනවා. හැබැයි පොඩ්ඩක් මාස 4ක් විතර පහු වෙනවා අපි ප්ලෑන් කරාට වැඩි. එතකොට දෙවෙනි එක තමයි ලබන ඉරිදා ඕගොල්ලන් පුළුවන් තරම් දන්න අය ඉන්නවනම් මේ ගැන ලංකාවේ ක්‍රිකට් වලට වෙලා තියෙන දෙකේ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැනටමත් ඒක ගැන ලොකු ඉන්ට්‍රස්ට් එකක් මට දක්වලා තියෙනවා. ක්‍රිකට් ගැන ගොඩක් කිට්ටුවෙන්ම වැඩ කරපු අය. ඉතින් ඒ වගේ අය දන්නවනම් කියන්න මම ලින්ක් එක එවන්නම් සන්ධාරය අඟහරුවාද වෙනකොට. එතකොට ඒකත් ඕපන් ෆෝරම් එකක්. හැබැයි ඒ ගැන ගොඩක් දන්න අය කතා කරයි. අපිට කරන්න පුළුවන් දේකුත් තියෙනවා වගේ තියෙනවා. ඒක නිසා ඒක ඊටම වැදගත් වෙනවා කතා කරන්න. ඒක නිසා ලබන ඉරිදා ඒකට වෙන් කරලා තියෙන්නේ. එතකොට අද කතා කරන්නේ මේ ආටිකල් එකක් තියුණා ඩේලි ෆයිනෑන්ෂල් ටයිම්ස් එකේ වෙන්ස්ඩේ නොවෙම්බර් 8 වෙනිදා Advocata's privatisation campaign. The anti-social market solution to Sri Lanka's economic collapse කියලා. මේක ලියලා තියෙන්නේ ධනුෂ පතිරණ. ඒකේ මේ තියුණු පින්තූරෙම තමයි මම මේ පෙන්නලා තියෙන ආටිකල් එකේ. ඒකේ උඩින් ලියලා තියෙනවා significant losses were recorded only by Ceylon Petroleum Corporation, Ceylon Electricity Board and Sri Lankan Airlines out of the 287 SOEs currently in operation කියලා ලියලා තියෙනවා. ඉතින් ඒක නිසා මම මේ ආටිකල් එක පොඩ්ඩක් කියවලා බලලා ඊට පස්සේ ඒකේ ඕතටත් මම ඇත්තටම ඊමේල් එකකුත් දැම්මා. දාලා මේක ගැන අපි අද කතා කරන්න කියලා බලාපොරොත්තු වෙනවා. මොකද හේතුව මේ වගේ වැඩක් කරන එකක් එක අතකින් හොඳයි. හැබැයි අනිත් එක තමයි මීට වඩා තව ඉස්සරහට යන්න පුළුවන් නම් මේ වගේ දේවල් වලින් ඊටත් වඩා හොඳයි කියන එක පෙන්වන්න ඕන නිසා තමයි මේක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ ආටිකල් එකෙන් සමහර කොටසුයි විතරක් නෙවෙයි තව මම එක්සැම්පල්ස් ටිකකුත් එක්ක පෙන්වන්නම් මේවා කොහොමද අපිට ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් කියලා. එතකොට සිංහලෙන් කියනවනම් මේ ටයිටල් එක කියන්නේ Advocata's පෞද්ගලිකීකරණය ව්‍යාපාර. ශ්‍රී ලංකාවේ ආර්ථික බිඳවැටීමට සමාජ විරෝධී වෙළඳපළ විසඳුම්. ඒක තමයි තියෙන්නේ. අපි මේක කතා කරන්නේ මේ ප්‍රකාශනයේ තියෙන වාසි සහ අවාසි ගැන තමයි කතා කරන්නේ. එතකොට මේ ඇඩ්වොකාටා කියන නමක් දැම්මහම ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති මේ මොකද්ද මේ ඇඩ්වොකාටා කියන්නේ කියලා. ඉතින් මේ සාමාන්‍ය කෙනෙකුට ඉතින් මේක ඇත්තටම හොය නැත්නම් සමහරලාට ගොඩක් වෙලාවට දන්නේ නැතුව ඇති. එතකොට මොකද්ද මේ ඇඩ්වොකාටා? එතකොට මේ ආටිකල් එක මොකටද ආවේ? එතකොට එක අතකින් මම මේ වගේ ලියන අයට උදව් කරන්නත් ඕන, කන්ග්‍රැචුලේට් කරන්නත් ඕන. මොකද පොඩි ඇටෙම්ප්ට් එකක් අරගෙන තියෙනවා ඉන්වෙස්ටිගේටිව් ජර්නලිසම්. දැන් ලංකාවේ ඉන්වෙස්ටිගේටිව් ජර්නලිසම් කියලා එකක් ඇත්තම නැති වෙලාවක එහෙම ටිකක් ගවේෂණාත්මක පුවත්පත් කලාවක් පටන් ගන්න එක ලොකු දෙයක්. ඒ කියන්නේ එතකොට මේ root causes දැනගන්න පුළුවන්. එතකොට මේ ඉන්වෙස්ටිගේටිව් ජර්නලිසම් එකට තනක් දෙන එක ඇත්තටම ලොකු දෙයක්. මොකද එහෙම තමයි අපිට මේ රට හරිගස්ස ගන්න ඉස්සරහට යන්න ගොඩක් වැදගත් වෙන මීඩියා සෙක්ෂන් එකක් තමයි ඉන්වෙස්ටිගේටිව් ජර්නලිසම්. ඉතින් ඒක නිසා මම හිතුවේ මේක ඉස්සරහට ගත්තොත් හොඳයි කියලා. එතකොට අනිත් එක මේ කතා කරගෙන තියෙන සබ්ජෙක්ට් එකත් අපිට important for us to understand. මොකද මේක මේ තේරුම් ගන්න ඉතාම වැදගත් විෂයක්. මොකද මේ ඒක මේ අපි සාමාන්‍යයෙන් කතා කරන දේකුත් නෙවෙයි මේ ඇඩ්වොකාටා කියන්නේ මොකද්ද කියලා අපි කතා කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. එතකොට
මේ ආටිකල් එකේ තියෙන අඩුපාඩුව තමයි there are lots of opinions in the report with missing evidence to the opinion. එහෙම ප්‍රශ්නයකුත් තියෙනවා. ඉතින් ඒකත් මම පොඩ්ඩක් පෙන්නලා දෙන්නම්. ඒ කියන්නේ මතයට සාක්ෂි නැතිව වාර්තාවේ මතයක් නැත. එතකොට එහෙම ප්‍රශ්නයකුත් තියෙනවා. හරි එහෙම වුණත් එහෙම attempt එකක් තියෙන එකත් ලොකු දෙයක්. ඒක අතරින් මම කියන්න ඕනේ මම ඉකොනොමිස් කෙනෙකුත් නෙවෙයි. හැබැයි මම ජර්නලිස්ට් කෙනෙකුත් නෙවෙයි. ඒ වුණාට ඉතින් මට මේක ගැන පොඩ්ඩක් කතා කරන්න පුළුවන්කම තියෙන්නේ මම ටීචිං එක්ස්පීරියන්ස් එකක් තියෙනවා, රිසර්ච් එක්ස්පීරියන්ස් එකකුත් තියෙනවා, ට්‍රාන්ස්ලේෂන් එක්ස්පීරියන්ස් එකකුත් ටිකක් තියෙනවා. ඒක නිසා මට පොඩ්ඩක් මේක තේරුම් කරලා දෙන්න පුළුවන් කියලා හිතනවා. නිකන් සාමාන්‍ය මිනිස්සෙක් මේ එක්ස්පීරියන්ස් අනිත් ටීචිංස් and රිසර්ච් එක්ස්පීරියන්ස් වල පාවිච්චි කරලා. එතකොට මේ Advocata Institute එක කියන්නේ මොකද්ද? ඒක an independent think tank working to promote sound public policy ideas for a freer and more prosperous Sri Lanka. හරි. ඉතින් එතකොට මේ කියනවා නම් එතකොට great minds discuss great ideas, average minds discuss events කියලා තියෙනවා. small minds discuss people කියලා තියෙනවා. ඉතින් හොඳයි. ඉතින් ඒ වගේ තැනක මේ වගේ දෙයක් අතර හොඳයි. එතකොට දැන් Advocata Institute එකේ දැන් එක ආටිකල් එකක් බැලුවොත් මේක කතා කරලා තියෙනවා ඒගොල්ලන්ගේ IMF and the urgency of state owned enterprise reforms. දැන් මේ කමෙන්ටරි එක බැලුවාම දැන් මේ ලියලා තියෙන ආටිකල් එකයි මොකද මතුවෙලා කියලා හිතා ගන්න පුළුවන්. මොකද මේ SM state owned enterprises reform එක ගැන තමයි වැඩියෙන්ම ආගියුමන්ට් එක තියෙන මේ ආටිකල් එකේ. එතකොට ඒ නැතුව දැන් පිටින් බැලුවොත් සමහර අය හිතනවා foreign think tanks influence Sri Lanka. ඒ කියන්නේ මේ Advocata Institute එක පිට අය influence කරනවා කියන එකත් එහෙම අදහසකුත් තියෙනවා. හරි එහෙම තියෙන වෙලාවෙ ඉතින් මෙහෙමයි දැන් අපි බැලුවොත් දැන් ගොඩක් ඉස්සරහට බැලුවොත් පිටරට ගිහිල්ලා ඉගෙන ගන්න ආපහු ලංකාවට ඇවිල්ලා වැඩ කරන අය ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ පිටරට වලට තියෙන කනෙක්ෂන්ස් තියෙනවා. එතකොට ඒ අය කතා කරනවා. ඒ අය ඉන්වෙස්ටිගේෂන්ස් කරනවා. ඉතින් ඒකට කතා කරලා වැඩ කරන කතාවක් තියෙනවා. එතකොට ඒක නොලෙජ් එක පාවිච්චි කරනවා මිසක් ඉන්ෆ්ලුවන්ස් එකක් නෙමෙයි. හැබැයි ඩිරෙක්ට් ඉන්ෆ්ලුවන්ස් තියෙන ක්‍රමත් තියෙනවා. හැබැයි ඒව ගොඩක් වෙලාවට තියෙන වෙන විදියකට අර දැනුම ෂෙයා කරගන්න කනෙක්ෂන්ස් නෙවෙයි. දැන්ටත් ලංකාවේ ඉන්න රිසර්චර්ස්ලා පිටරටත් එක්ක ගොඩක් වැඩ කරනවා. එකට වැඩ කරනවා. ඒවෙන් අපේ දැනුම ගොඩක් දියුණු වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඉන්ෆ්ලුවන්ස් කරනවා කියන එක නෙවෙයි. හැබැයි ඒ වුණාට ඉන්ෆ්ලුවන්ස් උත් තියෙන්න පුළුවන් සමහර වෙලාවට වෙන ආධාර උපකාර කරලා. හරි එතකොට think tank කියන්නේ මොකද්ද? think tank කියන්නේ මේ ඉංග්‍රීසි එක ගැන මෙතන ලියලා තියෙනවා මම සිංහලෙන් කතාව කියන්නම්. think tank එකක් කියන්නේ දැන් Advocata එක කියන්නේ think tank එකක්. එතකොට think tank එකක් කියන්නේ එක්ක ආයතනයක් එක්ක සංස්ථාවක් හෝ කණ්ඩායමක්. එතකොට විවිධ පරාසයක ප්‍රතිපත්ති ගැටලු සහ නිෂ්පාදන පිළිබඳ උපදෙස් සැපීමේ අරමුණින් අන්තර්විනය පර්යේෂණය සඳහා සංවිධානය කර ඇත. දැන් මේක මේ අන්තර්විනය කියන එක බලන්න. මේ interdisciplinary research. දැන් ඒ කියන්නේ දැන් මෙතනට දැන් අපි සාමාන්‍ය විදිහට කතා කරොත් අපේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියමු දැන් කතා කරන්න මල්ටි ඩිසිප්ලිනරි අප්‍රෝච් එකක් අවශ්‍ය ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ කියමු මාළු අල්ලන්නේ කියලා කියමුකෝ. දැන් මේකේ මොන හරි පොලිසි එකක් හදන්න ඕන නම් ඒකේ දැන් මාළු ඉන්න තැන් දන්න කට්ටියක් ඕනේ. එතකොට මාළු අල්ලලා පුරුදු කට්ටියක් ඕනේ. එතකොට දැන් එතකොට සේවිං කරන්න පුළුවන්. එතකොට මාළු කුණු වෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. එතකොට මාළු ට්‍රාන්ස්පෝර්ට් කරන්න පුළුවන්. එතකොට ඒ වගේ දැන් එක විශේෂය ගැන දන්න වෙන අය ගොඩක් එකතු කරන්න ඕනේ. ඉතින් ඒ වගේ තමයි මේ ඉන්ටර්ඩිසිප්ලිනරි රිසර්ච් කියන්නේ. ඒ කියන්නේ වෙන එක්ස්පර්ටිස් එක තියෙන අය වෙන ජොබ්ස් වල තියෙන අය වෙන රිසර්ච් කරලා තියෙන අය එකතු වෙලා කරන සංස්ථාව තමයි මේක. එතකොට ඒක තමයි මේ විවිධ පරාසක ප්‍රතිපත්ති එකතු වෙලා ගැටලු විසඳන්න එකතු වෙන ක්‍රමයක්. එතකොට චින්තන ටැංකි රජයට වඩා වෙනස් වෙනවා. අතර බොහෝ ඒවා ලාභ නොලබන ආයතන වන නමුත්
ඔවුන්ගේ වැඩ කටයුතු රජයේ මෙන්ම වාණිජ ගනුදෙනුවන් සඳහා සිදු කරලා හැකියි. ඒ කියන්නේ දැන් think tank එකක් සමහර ලාවට කොන්ට්‍රැක්ට් එකක් හැටියට මොන හරි අයිඩියා එකක් එක්ස්ප්ලেইন එකක් කරලා දෙන්න පුළුවන්, ආණ්ඩුවට කරලා දෙන්නත් පුළුවන්, ප්‍රයිවට් ඉන්ස්ටිටියුෂන්ස් වලට කරලා දෙන්නත් පුළුවන්, පිටරට දේවල් වලට කරලා දෙන්නත් පුළුවන්. එතකොට රජයේ සේවාදායකයන් සඳහා වන ව්‍යාපෘති බොහෝ විට සමාජ ප්‍රතිපත්ති සහ ජාතික ආරක්ෂාව සැලසුම් කිරීම සඳහා ඇතුළත් වෙයි. ඉතින් ගොඩක් වෙලාවට මේ ඒරියා එක, ඒ කියන්නේ සමාජ ප්‍රතිපත්ති සහ ජාතික ආරක්ෂාව පැත්ත තමයි ගොඩක් කොන්ට්‍රැක්ට් කරලා ආණ්ඩුවෙන් හොයන්නේ මේ think tank එකක් ඉන්වෝල්ව් කරනවානේ. ඉතින් ලංකාවේ සමහරට ආණ්ඩුව ඇඩ්වොකාටා එක think tank එකක් හැටියට ඉන්වෝල්ව් කරලා ඒකට ෆී එකක් සමහරට ගෙවනවත් ඇති. ඒ විදිහට තමයි think tank ලෝකේ තියෙන්නේ. එතකොට ෆන්ඩිං රිසෝසස්, ඒ කියන්නේ ෆන්ඩිං රිසෝසස් කියන්නේ මේවට සල්ලි එන්නේ කොහෙන්ද? එන්ඩවුමන්ට්ස් වලින් එන්න පුළුවන්, කොන්ට්‍රැක්ට්ස් වලින් එන්න පුළුවන්, ප්‍රයිවට් ඩොනේෂන්ස් වලින් එන්න පුළුවන්, සේල්ස් ඔෆ් රිපෝර්ට්ස් වලින් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මේ ආදායම මේ think tank එකට ලැබෙන්නේ. මම ඉතින් මේ think tank එක ඇඩ්වොකේට් ගැන මම කොහොමදත් දැනගෙනම හිටියේ නෑ. දැන් අවුරුදු දෙකකට විතර ඉස්සෙල්ලා මම ඊමේල් එකක් දැම්මා. මම ඒ දැනන් හිටියෙත් නෑ ඒ ඇඩ්වොකේට් එකේ ඩිරෙක්ටර් කෙනෙකුට තමයි මම කතා කරලා තියෙන්නේ කියලා. ඉකොනොමික් කොලැප්ස් එක කාලේ කතාවක් කරන්න පුළුවන් කියලා. එතකොට කිව්වා ඒ වෙලාවේ හොඳට බිසි කතා කරන්න විදියක් නෑ. හැබැයි මේ මොන හරි උදව් කරන්න පුළුවන් නම් මේකට ෆිනෑන්ෂියලි උදව් කරන්න කියලා කිව්වා ඇඩ්වොකාට් එකට. එහෙම තමයි මට උත්තරයක් ලැබුණේ. එහෙම කෙනෙක්ගෙන්. හැබැයි ඒ වෙලාවේ මම දැනන් හිටියේ. එතකොට තමයි මම ඇඩ්වොකාට් කියන එක නමවත් දැනගත්තේ ඒ කතා කරපු එක්කෙනාගෙන්. ඊට පස්සේ මේ ලංකාවේ තව දෙයක් බලන්න ඕනේ. එතකොට දැන් අපි මේ ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් ගැන කතා කරාට ස්මෝල් ඇන්ඩ් මීඩියම් එන්ටර්ප්‍රයිසස් කියලා ලංකාවේ තියෙනවා. ඉතින් පොඩි පොඩි බිස්නස් තියෙනවා. ඔය ස්ටෝරිස්ලට හදන දේවල් වෙන්න පුළුවන්. එතකොට පොඩි වගාගටයුතු කරන ඒවා. ඒ වගේ ස්මෝල් ඇන්ඩ් මීඩියම් එන්ටර්ප්‍රයිසස්. හැබැයි ලොකු වැදගත්කමක් තියෙන මේ ස්මෝල් ඇන්ඩ් මීඩියම් එන්ටර්ප්‍රයිසස් ලංකාවේ provides 45% of employment in the run country and 52% to Sri Lanka GDP. ඒ කියන්නේ ලංකාවේ ආදායමෙන් 52% ලැබෙන්නේ මේ small and medium enterprises වලින්. එතකොට ලංකාවේ මිනිසුන්ගේ රක්ෂාවල් සපයන්නේ 45% රක්ෂාවල් small and medium enterprises. එතකොට මේ enterprises කියන වචනේ ඊටාම වැදගත්. enterprises කියන්නේ companies. දැන් මේ companies බැලුවාම private කියලා companies තියෙනවා. දැන් ලංකාවේ ප්‍රයිවට් කියන වචනේ නිකන් හරියට අල්ලන්නේ නැති වචනයක්. හරි මිනිස්සු කැමති නැති වචනයක්. ඉතින් ඒ වුණාට අපි ඒක පොඩක් එක්ස්ප්ලেইন කරලා බලමු. අනිත් ඒවා පබ්ලික් කම්පැනිස් තියෙනවා. ගොඩක් අය පබ්ලික් කම්පැනිස් කියන වචනේට ආසයි. මොකද ඔක්කොම ප්‍රතිලාභ පබ්ලික් එකට ලැබෙන නිසා පබ්ලික් කම්පැනිස් හොඳයි කියන තත්ත්වයක් අපේ මේ රටේ ගොඩක් පතුරවලා තියෙන දෙයක්. එතකොට ප්‍රයිවට් කම්පැනි එකක තියෙන ප්‍රයිවට් ෆන්ඩින්. ඒ කියන්නේ එක කෙනෙක් හරි කීප දෙනෙක් හරි එකතු වෙලා හරි කොහෙන් හරි ෆන්ඩ්ස් හොයාගෙන ඒක තමයි ඒ ෆන්ඩ් කම්පැනි එකට යන ෆන්ඩින්. එතකොට දැන් අපේ මේ ලීඩ්ස් එකේ ෆන්ඩින් මොකක්වත් නෑ, වොලන්ටරි එෆර්ට් එක තමයි තියෙන ෆන්ඩින් එක. එතකොට මේ පබ්ලික් ෆන්ඩින් ලැබෙනවා නම් කම්පැනි එක කියන්නේ පබ්ලික් ෆන්ඩින් කියන්නේ ගවර්න්මන්ට් එකෙන් සල්ලි දීලා කරනවා නම් ඒකට කියනවා ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියලා කියනවා. ඒක තමයි SOEs කියලා අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. එතකොට private companies self funded, public companies SOEs කියන ඒවා state එකෙන් fund කරන්නේ, government එකේ money. ඉතින් මේකෙන් අපි හිතාගෙන ඉන්නේ මේ public benefit ලැබෙනවා මේ public state owned enterprises වලින් කියලා. එතකොට private companies වලින් private benefit එකක් තමයි ලැබෙන්නේ. හැබැයි දැන් අද දැනට ලංකාවේ තියෙන corporate tax rate එක 30%ක්. ඒ කියන්නේ දැන් මේ ප්‍රයිවට් බෙනිෆිට් එකෙන් ලැබෙන net profit එකෙන් හරිනම් 130ක් අපි ගවර්න්මන්ට් එකට ගෙවන්න ඕනේ. එතකොට ප්‍රයිවට් කම්පැනි එක කිව්වට ඒකෙන් 130ක් net profit එකෙන් ලැබෙන්න ඕනේ මේ ගවර්න්මන්ට් එකට. මෙතන තමයි අපේ ගොඩක් ප්‍රශ්නේ තියෙන්නේ. ඒක හින්දා තමයි මේ corporate tax කියන එක ඇත්තටම ලැබෙනවද නැද්ද කොහොමද කියන එක තමයි තියෙන ප්‍රශ්නේ. ඒ ආදායම ගොඩක් අඩුයි අපේ ටැක්ස් එකට. ඉතින් ඒක ගැන කියනකොට මට හිතෙනවා මේ තව පොඩ්ඩක් ඒක ගැන කියන්න. දැන් මේ 2 year tax free investors නෙමෙයි 20 year. දැන් ලංකාවේ කතා කරලා තියෙනවා. දැන් ඔය පෝට් සිටි එකට එහෙම
ඉන්වෙස්ටර්ස්ලට එන්න කියලා තියෙනවා 20 years tax free. දැන් 20 years tax free කියලා වහම මේ corporate tax කියලා එකක් කොච්චර ආදායම තියුණත් ඒගොල්ලෝ සතයක්වත් ආණ්ඩුවට ගෙවන්නේ නැහැ. හැබැයි අපේ තියෙන facilities පාවිච්චි කරනවා. ඉතින් අවුරුදු 20ක් tax free කියලා ඉන්වෙස්ටර් කෙනෙක් ගෙනාවාම එතකොට අවුරුදු 20ක් ඒගොල්ලෝ tax return එකක් submit කරන්න අවශ්‍යත් නැතිලු. ඉතින් එහෙම තත්ත්වයක් අතරේ කොහොමද අපි මේ පොඩි කම්පනීස් වල මේ ස්ටේට් ඕන් කම්පනීස් වල අරගෙන කතා කරනකොට මේ තරම් ලොකු ආදායමක් නැති වෙන තත්ත්වයක් ලංකාවේ තියෙනකොට කොහොමද අපි ඉස්සරහට යන්නේ? එතකොට මේ හේතුව තියෙන්නේ මේ කෝපරේට් ටැක්ස් කියන එක ආණ්ඩුවට ලැබෙන්නේ නැත්තේ ලොකුම හේතුව තමයි කරප්ෂන්. එතකොට කරප්ෂන් තමයි තියෙන ලොකුම ප්‍රොබ්ලම් එක. ප්‍රයිවට් කම්පැනි එකද පබ්ලික් කම්පැනි එකද කියන එක නෙවෙයි. එතකොට මේ තව ඉස්සරහට යමු පොඩ්ඩක් කතා කරමු. එතකොට මම පර්සනල් එක්ස්පීරියන්සස් දෙකක් තුනක් කියන්නම්. එතකොට ඔයගලන් තේරෙන්නේ ටැක්ස් ඉවේෂන් කියන කතාව. ටැක්ස් ඉවේෂන් කියන්නේ ඒක නිකන් ගොඩක් නෝමල් දෙයක් වගේ තමයි ලංකාවේ තියෙන්නේ. An illegal practice where a person or entity intentionally does not pay due taxes. ඒ කියන්නේ ටැක්ස් ඩිපාර්ට්මන්ට් එක ක්ලීන්ඩ්. දැන් මේ ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකෙන් ඇවිල්ලා බිස්නස් කට්ටියකින් සල්ලි ඉල්ලනවා. ඒ වුණාට ඉන්කම් එක පැඩිය පෙන්නන්නේ නැහැ. ගොඩක් ටැක්ස් අඩුවෙන් තමයි ගෙවන්නේ. දැන් මම පොඩි එක්සැම්පල් එකක් මොන්නම් පෙන්නන්නම්. දැන් අවුරුදු 15ක් 20කට විතර ඉස්සෙල්ලා මං නුවර වැඩ කරන කාලේ මට ලැබුණා මේ ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකෙන් දුන්නා ගෝල්ඩ් අවෝඩ් කියලා එකක් තියෙනවා. ඇවිල්ලා ගන්න කියලා කිව්ව දවසක් කියලා එන්න කියලා කිව්වා. මම බැලුවා මොකද්ද මට හම්බෙන්නේ ගෝල්ඩ් අවෝඩ් එක මොකද්ද කියලා කැන්ඩි ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකට ගිහිල්ලා 6 දෙනෙක් විතර ඇවිල්ලා හිටියා. ඒගොල්ලන්ට දුන්නා මේ මොකද්ද මේ කැන්ඩි ඩිස්ට්‍රික්ට් එකේ වැඩියෙන්ම ටැක්ස් ගෙවන අය කියලා. ඉතින් දුන්නා. ඉතින් මං කල්පනා කරා මම මේ සොච්චමක් හම්බ කරන්නේ අනිත් මට්සේගේ කට්ටිය බලනකොට මම කොහොමද මෙච්චර ටැක්ස් ගෙවන්නේ? හැබැයි අපේ accountant මම කියලා තියුනේ මම කෑෂ් වලින් මොනවත් ආදායමක් පිටින් හම්බ කරන්න ඒවා ගන්නෙ නැහැ. ඒව ඔක්කොම මේ account කරලා ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකට දාන්න එහෙම තමයි කියලා තිබුණේ. ඉතින් මේ බැජ් එක ගන්න ගියාම 6 දෙනෙක් විතර හිටියා 6 දෙනෙක්. එතකොට හැම ලොකු ප්ලේයර්ස්ලා කවුරුවත් නැහැ. ඉතින් ඒ කියන්නේ මම ගෙවන ප්‍රමාණයට ටැක්ස් වලට වඩා අඩුවෙන් තමයි ඒගොල්ලෝ ගෙවන්නේ. ඉතින් මං හිතාගත්තා මොකද වෙන්නේ කියලා හිතා ගන්න පුළුවන් ඉතින්. එතකොට මෙහෙම එකක් තියෙනවා කියන එක ඒ දවස්වල තේරුණා. ඉතින් ඒකේ ඇඩ්වාන්ටේජ් එකට හම්බුනේ මට දුන්න මේ එයාපෝට් එකේ යනවා නම් අර ලොන්ජ් එක පාවිච්චි කරන්න ෆ්‍රී ටිකට් එකක් දුන්නා. ඒක ඕන වෙලාවකට යන්න පුළුවන් කියලා. අනිත් එක තමයි ඒ වෙනුවට දුන්න මේ ක්‍රෙඩිට් කාඩ් එකක් දුන්න 1 මිලියන් ක්‍රෙඩිට් රුපීස් වලින් ගන්න පුළුවන් කියලා. ඔය දෙක තමයි ලැබුණේ මේ ඒ වෙනුවෙන්. එතකොට තව එකක් ඉන්සිඩන්ස් එකක් කියනවා. එතකොට 2012 මම ලංකාවේ සම්පූර්ණයෙන්ම අස්සෙලා එළියට ආවට පස්සේ මට තියුණා මට ඇකවුන්ටන්ට් කිව්වා ටැක්ස් රිෆන්ඩ් එකක් තියෙනවා කාණ හදලා බලනකොට ලක්ෂ 5ක ටැක්ස් රිෆන්ඩ් එකක් තියෙනවා කියලා. ඉතින් ටැක්ස් රිෆන්ඩ් එක එන්නේ අපි අර ඔක්කොම ටික සබ්මිට් කරාට පස්සේ ඊට පස්සේ අලවන්සස් එහෙම දෙනවා තමන්ගේ වියදමට තමන් කරපු වැඩවල වියදම් වලට ඒ අලවන්ස් වලට වෙන්නේ නැති ඒ ටැක්ස් රිෆන්ඩ් එකක් එන්න තියෙනවා කියලා ලක්ෂ 5ක් තියෙනවා කිව්වා ඒක ගන්න. හැබැයි මට කිව්වා ගිහිල්ලා කමිෂන හම්බෙන්න ඕනේ කියලා. ඉතින් මම බොහොම අමාරුවෙන් ගියා ටැක්ස් කමිෂන හම්බෙන්න මේ කැන්ඩිව. එතකොට ටැක්ස් කමිෂන හොඳට hina වෙලා අර මේ කිව්වා මේ ડોක්ටර් ඔයාගේ ටැක්ස් රිටර්න් එක හැදුවා මේ රිෆන්ඩ් එකත් හැදුවා රිෆන්ඩ් එකේ ලක්ෂ 8ක් තියෙන 5ක් නෙවෙයි කියලා මට කිව්වා. ඉතින් මං කිව්වා එහෙනම් හොඳයිනේ එහෙනම් ඒක දෙන්න accountantට ක්ලියර් කරගන්න දෙන්න කියලා මං කිව්වා. ඊළඟට මං ආවා. ඊට පස්සේ මං ආවට පස්සේ accountant මට කතා කරලා කියන ડોක්ටර් පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා මට කිව්වා. මං කිව්වා මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නේ ලක්ෂ 8ක් දැන් ටැක්ස් රිෆන්ඩ් එක හම්බෙනවා. ඒ වුණාට ලක්ෂ 3ක් අර වැඩියෙන් හදපු ටික ආපහු දෙන්න කියලා කියන කමිෂනර්ට කියලා කිව්වා. ඉතින් මං කිව්වා මම මේ බ්‍රයිවරි මොනවද කරන මිනිස්සෙක් නෙමෙයි. මේක ඔයාට ඕන දෙයක් කරගන්න ඔයාගේ ෆී එක කියන්නේ ඒකෙන් ගෙවන්න. මම එහෙම ගෙවන්නේ නැහැ කියලා. හරි. ඉතින් ඔය එක එක්ස්පීරියන්ස් එකක් ඔයගලන්ට තේරෙනවා ඇති කොහොමද මේ ටැක්ස් ඉවේෂන් කියන ඒවා කරන්නේ කියලා. ඊට පස්සේ මේ ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියන ඒවා ගවර්න්මන්ට් ඕන් ගවර්න්මන්ට් එක තමයි එස්ටැබ්ලිෂ් කරන්නේ. එතකොට කම්පැනිස් හදනවා ඒකෙන් එන ප්‍රොෆිට් ඔක්කොම
රටේ පබ්ලික් වලට ලැබෙනවා කියන මේක තමයි දැන් අපේ තියෙන මතය. ඒක තමයි අපි ක්‍රියා කරගෙන යන්නේ. ඉතින් පබ්ලික් ෆන්ඩින් ඒක තමයි අපි ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියලා කියන්නේ. එතකොට මේකේ මේ ප්‍රයිවට් ඇන්ඩ් පබ්ලික් කියන දෙක තව ටිකක් හොඳට තේරුම් ගත්තොත් හොඳයි. දැන් ප්‍රයිවට් කියන්නේ සෙල්ෆ් ෆන්ඩඩ්. ඒ කියන්නේ අපි තමන්ගේ මුදලින් තමයි ෆන්ඩ් කරන්නේ. ඒකට සෙල්ෆ් රිස්ක් එකකුත් තියෙනවා. ඒ කියන්නේ ෆන්ඩ් කරපෙන් දැන් අපි එළවලු කොරටුවක් හැදුවොතින් ගම් වතුරක් ඇවිල්ලා ඒක කලවලා ගියොත් ඒකේ පාඩුව සම්පූර්ණයෙන්ම ඒක කොරටුව කරපු මිනිස්සයාට. මොකද එයානේ ඒක ෆන්ඩ් කරේ. එයාට රටෙන් කොහෙත් මොනවද දෙන්නේ නැහනේ. So මම කෙයාෆුලි ඒ කියන්නේ බොහොම කෙයාෆුලි මේක කරේ නැත්තම් මේ ප්‍රයිවට් කරන වැඩේ ඒක මගේ පොකට් එකට තමයි වැදෙන්නේ. ඒක හරි ගියේ නැත්තම් ඒක කාටවත් පාඩුවක් නැහැ. Tamanටම තමයි පාඩු වෙන්නේ. ඒක තමයි මේ ප්‍රයිවට් ෆන්ඩින් කියන එකේ තියෙන්නේ. ඉතින් ප්‍රයිවට් ෆන්ඩින් කියනකට වැඩිය ඒක සෙල්ෆ් ෆන්ඩඩ් කියන වචනේ පාවිච්චි කරනවා නම් හොඳයි. මොකද එතකොට ඕන කෙනෙකුට තේරෙන මේක ඒ කරන මිනිස්සයා තමයි මේකට ෆන්ඩ්ස් දීලා මේ රිස්ක් එක අරගන්නේ කියලා. පබ්ලික් ෆන්ඩස් එහෙම නෙවෙයි. දැන් පබ්ලික් ෆන්ඩ් කරාම ගවර්න්මන්ට් එකෙන් සල්ලි එන්නේ. එතකොට ඒකේ රිස්ක් එක යන්නේත් පබ්ලික්. ඒ කියන්නේ රිස්ක් එක දැන් මොන හරි එකක් කරලා පාඩුනොත් ඒ පාඩුව ගෙවන්න ඕනේ ගවර්න්මන්ට් එක. ඉතින් ගවර්න්මන්ට් එක ගෙවන්නේ කොහොමද? ගවර්න්මන්ට් එක ගෙවන්නේ රටේ තියෙන මිනිස්සුන්ගේ සල්ලි වලින් තමයි ගවර්න්මන්ට් එක ගෙවන්නේ. ඒ කියන්නේ irrespective of what I do. ඒ කියන්නේ මම මොනවා කරත් ගවර්න්මන්ට් පබ්ලික් ෆන්ඩ් එකෙන් මොන හරි ප්‍රශ්නයක් වුණොත් it will empty my pocket. මගේ පොකට් එකටම තමයි වදින්නේ පබ්ලික් සර්විස් එකක් හරි මේ ඩැමේජ් වුණොත් හරි ආදායමක් නැත්නම් ඉතින් පබ්ලික් සර්විසස් වල ආදායම නැති වෙන්න වැඩේ තියෙන්නේ අපිටම තමයි ඒකට ගෙවන්න වෙන්නේ. හැබැයි අපි රෙස්පොන්සිබල් උත් නැහැ, අපිට කරන්න දෙයක්වත් නැහැ. එතකොට මේක ගැන මේ ළඟදී තියුණු කතාවයක් අපි දැන් ඩේරි ෆාම් ගැන ළඟදී කතා කරා. ඒකේ විස්තරයක් ගැන මේ මිල්කෝ ගැන පත්තරේ ආටිකල් එකක් තිබුණා. මිල්කෝ මේ මොකද වුනේ? මිල්කෝ කියන්නේ ලංකාවේ ඩේරි ෆාමින් වල බොහොම ඉස්සරහින් තියෙන මේ ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිස් එක. එතකොට මිල්කෝ මොකද වුනේ කියලා මම ඒක පොඩ්ඩක් සමරි එක මම ඉංග්‍රීසියෙන් දාන්න හැබැයි සිංහලෙන් කියන්න. එතකොට මිල්කෝ එකෙන් කරන්නේ ලංකාවේ තියෙන කිරි වලින් මිල්ක් ප්‍රොඩක්ට්ස් හදනවා. එතකොට before 2019 2019 ඉස්සෙල්ලා මිල්කෝ එකේ loss එක ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිස් එකේ loss එක rupees 800 million. ඊට පස්සේ මේක ගැන මේ ගෝඨාභය රාජපක්ෂ ඉන්න කාලේ කමිටි එකක් දාලා මේකට වෙන ලීඩර් කෙනෙක් පත් කරලා මේක හදන්න try කරාට ඒ කමිටි එකට හොයාගන්න කවුරුවත් බැරි වුණා කියලා තමයි මේ ආටිකල් එකේ තියෙන්නේ. ඊට පස්සේ මේ වොලන්ටියර් ඩිරෙක්ටර් කෙනෙක් ඇවිල්ලා තිනවා 2020. එයාගේ නම ලසන්ත කියලා. ඒ මැතමැටිෂියන් ඇන එන්ජිනියර්. ගොඩක් කේපබල් මිනිස්සෙක්. එයා එතකොට මේ ඒ දවස්වල දැන් මේ මිල්කෝ එක ඉන්දියන් කම්පැනි එකට විකුණන්න හරි ගසලා තිබුණේ මේක අලාභයි කියලා. ඒක ඒ මිනිස්සයා ඒක නවත්තලා ඒකේ ඉන්න වැඩ කරන අය හැමෝම එකතු කරගෙන ලොකු හොඳ ටීම් ලීඩර් කෙනෙක් හැටියට looked after staff බලාගෙන ඒගොල්ලන්ට බෝනස් එහෙම දීලා ඒගොල්ලන්ගේ වාසි වෙන විදියට වැඩ කරලා 2021 22 වෙනකොට මිල්කෝ වල ප්‍රොෆිට් එක 400 මිලියන් වලට වැඩි වුණා. දැන් මේ 800 මිලියන් නැතුව තිච්ච එක 400 මිලියන් ප්‍රොෆිට් එකකට කන්වර්ට් කරා. එතකොට ඒ කාලේ මිල්කෝ එකේ හිටිය යූනියන්ස් තියෙනවනේ. යූනියන්ස් හරිනම් කරන්න ඕනේ මේ ඒ වැඩ කරන අය වෙනුවෙන් යූනියන්ස් වැඩ කරන්න ඕනේ. ඒ වුණාට අපේ යූනියන්ස් එහෙම නෙවෙයි. අපේ පොහොට්ටු යූනියන් තියෙනවා, ග්‍රීන් යූනියන් තියෙනවා, රෙඩ් යූනියන් තියෙනවා. ඉතින් මේ පොහොට්ටු යූනියන් එක did not like him and ඒ පොහොට්ටු යූනියන් එකේ ස්ට්‍රයික් එකක් ඕගනයිස් කරන්න ගිහිල්ලා එම්ප්ලොයිස්ලා ඇවිල්ලා නැහැ ස්ට්‍රයික් එකට. ඉතින් මේක නිසා ඊට පස්සේ මේක කොහොම හරි මිනිස්ටර්ත් එක්ක කන්ෆ්ලික්ට් එකක් ඇති වෙලා මොකක් හරි කරප්ට් ඩීල් එකකට කැමති නැති එකක් වෙලා ඊට පස්සේ මිනිස්ටර් කරේ මෙයාව රිමූව් කරා. මොකද ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිස් එකේ ඉතින් මිනිස්ටර් කරලා ඊට පස්සේ පොහොට්ටු හිටපු සෙක්‍රටරි කෙනෙක් රේණුකා කියලා පත් කරා. පත් කළා ඊට පස්සේ ඔෆිෂියල්ස්ලා ගෙනාව අර සාමාන්‍යයෙන් ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් තමන්ගේ කට්ටිය ඕන කෙනෙක් දාන්න පුළුවන්නේ. පැරෂූට් කරා කම්පිටන්ස් එකට නෙමෙයි ඔෆිෂියල්ස්ලා. නෝ මෙරිටොක්‍රටිස් කමක් නැහැ, කම්පිටන්ස් එකක් නැහැ. මිනිස්සුන් ඔෆිෂියල්ස්ලා ගෙනාවා. මිල්කෝ එක දැන් 2020ට වඩා ඉස්සෙල්ලට වඩා දැන් ආපහු මෙගා ලොසස්. මොකද දැන් ආයෙමත් මැනේජ්මන්ට් ප්‍රොබ්ලම්. එතකොට now the Pohottu union wants to remove Renuka. දැන් Pohottu union හදනවා රේණුකාව remove කරන්න. ඒ වුණාට දැන් මිල්කෝ යනවා again now it is on sale to India. Now see what has happened.
So you can see how state-owned enterprises, we have to pay for these mistakes that happens within. So මේක දැන් මේ ආටිකල් එකේ මුලින්ම තිබුණ Advocata privatisation campaign එකේ anti social market solution කියලා තියලා ඒකේ මේ ටයිටල් එකේම දාලා තියෙනවා significant losses were recorded only by Ceylon Petroleum Corporation, Ceylon Electricity Board and Sri Lankan Airlines out of the 287 SOEs currently in operation. එතකොට ඒක බැලුවාම තව පොඩ්ඩක් බැලුවාම දැන් ශ්‍රී ලංකන් එයාලයින්ස් ගැන අපි ඔක්කොම දන්නවා ශ්‍රී ලංකන් එයාලයින්ස් එකේ තියෙන තත්ත්වය. ඒ වුණාට ඒක පොඩ්ඩක් කිව්වොත් හොඳයි. Now Sri Lankan Airlines එකේ enterprise value එක negative rupees 100 billion. දැන් තියෙන negative value එකක් තමයි Sri Lanka Airlines එකේ තියෙන්නේ. එතකොට net debt එක තියෙනවා negative rupees 88 billion. එතකොට equity value එක මේ Sri Lankan Airlines එකේ negative rupees 188 billion. එතකොට number of shares මෙච්චර ගාණක් තියෙනවා. එහෙන් බැලුවාම එක share value එකක negative එක 364 rupees. ඒ කියන්නේ දැන් මට එක share එකක් තියෙනවනේ ශ්‍රී ලංකන් එයාලයින් එකේ. ඒක මම විකුණනවා නම් කාට හරි මම තව රුපියල් 364කුත් ගෙවන්න ඕනේ. ඒ කියන්නේ negative equity එකක් තමයි ශ්‍රී ලංකන් එයාලයින්ස් එකට තියෙන්නේ. ඒක නිසා තමයි ශ්‍රී ලංකන් එයාලයින් එක කාටවත් විකුණන්නත් බැරි, කවුරුවත් ගන්නෙත් නැති. ඒක නිසා දැන් ඒක නිකන් අර තුවාලයක් වගේ ලංකාවේ ගවර්න්මන්ට් එකටම ගෙවන්න වෙලා එහෙම ඉතුරු වෙලා තියෙන්නේ ඒක නිසා. එතකොට දැන් ඇත්තටම දැන් ওই කවුරු හරි අපි කවුරු හරි ගන්නව ඕන නම් ශ්‍රී ලංකන් එයාලයින්ස් එක මැනේජ් කරන්න පුළුවන් නම් ශ්‍රී ලංකන් එයාලයින් එක රුපියලකට ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒ වගේ වැලියු එකක් තමයි ශ්‍රී ලංකන් එයාලයින් එකේ තියෙන්නේ ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිස්. එතකොට ශ්‍රී ලංකන් එයාලයින් එක ගැන පොඩ්ඩක් හිස්ටරි එක බැලුවොත් හොඳයි. මොකද ශ්‍රී ලංකා එයාලයින් එකේ දැන් මෙතන මේ එමිරේට්ස් වලට ජොයින් වුණේ 1999. හැබැයි මම ඊට ඉස්සෙල්ලා මම දැනන් හිටියා මේ UK වල හිටියා ග්ලෙන් කැරියස් කියලා. ඒ මිනිස්සයා හරි හොඳයි. බොහොම අමාරුවෙන් මේව කළා පොඩි බිස්නස් එකක් කරපු මිනිස්සෙක්. ඒ මිනිස්සයා මට කිව්වා ඒ මිනිස්සයා දැන් නැහැ හැබැයි කිව්වා මේ එයා ලංකාවේ හැදපු විදිය. එයා සිලෝන් කාලේ ඉඳලා බොහොම අමාරුවෙන් යන්තම් මේ පොඩි බබෙක් වගේ හැදිලා මේ දැන් යන්තම් ඇඩොලසන්ට් සයිස් එකට ඇවිල්ලා තියෙන කාලේ කියලා කිව්වා. මේක මේ එමිරේට්ස් එකට විකුණන්න හදන්නේ. එතකොට මම දන්න තරමට ඒ මිනිස්සයා ප්‍රයිවට්ලි ගියා සිරිමානේ චන්ද්‍රිකා බණ්ඩාරනායක හම්බෙන්න මේක මේ එමිරේට්ස් එකට විකුණන්න එපා කියලා. ඉතින් ඒ වුණාට එමිරේට්ස් එකට විකුණලා අපිට උනේ අපේ රයිට්ස් වගේක් තිබුණා. මොකද ගොඩක් පරණ එයාලයින් එකක් නිසා එයා සිලෝන් රූට්ස් වගේක් මොන හරි එහෙම කතාවක් තිබුණා. ඒ රූට්ස් අපිට නැති වුණු එක තමයි උනේ. ඒ කියන්නේ නිකම්ම අපිට වැලිඩිටි එකක් තිබුණු ගොඩක් වැලිඩ් රූට්ස්. ඒ කියන්නේ අපි ඒක බලමු දැන් ලංකාවේ කිව්වොත් කොළඹ ඉඳලා මාතරට තියෙනවා මේ රූට් එකක් තියෙනවා මෝටර් වේග කියලා කියමුකෝ. දැන් මේක ගොඩක් පොපියුලර්. ඉතින් මේක පොපියුලර් වුණාම මේකේ අයිතිය ගන්න ඉන්නව ඕන තරම් කට්ටිය. අන්න ඒ වගේ වැඩක් තමයි අපිට ශ්‍රී ලංකන් එයාලයින්ස් එකට උනේ මේ විකිණීමෙන්. ඒ කොහොම හරි දැන් මේ ප්‍රොෆිට් එක බලන්න පුළුවන් මේ බිලියන්ස් වලින් තියෙන්නේ. එමිරේට්ස් කාලෙත් ප්‍රොෆිට් එක තියුණා. පොඩි ප්‍රොෆිට් එකක් හරි කොහොම හරි තියුණා. හැබැයි ඊට පස්සේ මෙතන එමිරේට්ස් කට්ටිය එළියට දැම්ම. මොකද මේ අපේ පොලිටිෂියන් කෙනෙකුට ඒගොල්ලෝ කට්ටියටයි මේ පැසෙන්ජර්ස්ලා ඕෆ්ලෝඩ් කරලා ප්ලේන් එකට නගින්න බැරි වුණු හින්දා පොඩි පලියක් ගන්න හින්දා එමිරේට්ස් එක අපහු රිමූව් කරා. රිමූව් කරාට පස්සේ දැන් මේ ලොස් එක බිලියන්ස් වලින් තමයි තියෙන්නේ. ඉතින් මෙච්චර බිලියන්ස් ප්‍රමාණයකින් අවිලා මේකේ පාඩුව කවුද ගෙවන්නේ? අපේ ලංකාවේ මිනිස්සු තමයි ගෙවන්නේ. එතකොට now අපි පොඩ්ඩක් මේක බලමු. පොඩ්ඩක් මේ ප්‍රොෆිට් තියුණත් මේක කොහොමද අපි කැල්කුලේට් කරන්න ඕන කියලා. ඒ කියන්නේ ශ්‍රී ලංකන් දැන් ශ්‍රී ලංකාවේ දැනට current basic interest rate එක 10%. එතකොට ශ්‍රී ලංකන් airline if making 10% of its investment then we can call it breaking even and not profit making. එතකොට 10% profit එකක් ගන්න පුළුවන් නම් airline එකට ඒ කියන්නේ profit නෙමෙයි ඒක at least breaking even. එතකොට to do that their net profit should be rupees 10 billion per year. rupees 10 billion හම්බ කරන්න ඕනේ අපි ශ්‍රී ලංකන් එයාලයින් එක break even company එකක් වෙන්න not profit making. ඉතින් දැන් මෙතන එක තැනකවත් 10 billion ඇවිල්ලා නැහැනේ අපිට පේනවනේ. ඉතින් හිතා ගන්න පුළුවන් දැන් මේ state owned enterprises වල තියෙන ප්‍රශ්න. එතකොට public service එකකට state owned enterprises එකක්
ඩයිරෙක්ට් පබ්ලික් බෙනිෆිට් එකක් තියෙන්න ඕනේ. ඒක තමයි ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිස් එකේ පළවෙනි දේ. has to be efficient and productive. Profit making is not the mission. ඒ කියන්නේ profit making එකට වඩා service එක තමයි මේ ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිස් එකේ ඇත්තම වැඩිම කෙරෙන්න ඕන දේ. එතකොට at least should break even. ඒ කියන්නේ මේ ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිස් එක අඩු ගානේ ඒකේ වියදමුවත් හොයා ගන්න ඕනේ. මොකද හේතුව ඒක මේ පිටින් සල්ලි ගෙනල්ලා කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ කියන්නේ මිනිස්සු ගෙවන්නේ නැතුව. එතකොට so not added cost to the taxpayer. taxpayer ගේ බර තව වැඩි කරන්නේ නැතුව ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිස් එක අඩු ගානේ ඒක මැනේජ් කරගන්නවත් ආදායමක් හොයා ගන්න ඕනේ. එතකොට එහෙම බලනකොට අපිට අවශ්‍යම ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිසස් තමයි education. education අපිට essential for development. ඉතින් ඒකේ ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිස් එකක් වෙන්න ඕනේ, ප්‍රයිවට්ලි වෙන්නත් පුළුවන්. ඒ කොහොම කරත් public commitment එකක් තියෙන්න ඕනේ education. healthcare ඉතින් අපි ඔක්කොමලා දන්නවා wealth of the nation and then තියෙන තත්ත්වය හැටියට මට අහගන්න ලැබෙන දේ වුණොත් සමහරලාට ගොඩක් දුකයි. ඒ වුණාට ඉතින් කරන්න දෙයක්වත් නැහැ. healthcare කියන එක wealth of the nation. ඒකත් අපි safeguard කරගන්න ඒකත් state owned enterprise එක වෙන්න ඕනේ. එතකොට transport ගොඩක් හරි කොහොම හරි ඒකත් self මේ state owned enterprise එකකින් support කරනවා නම් හොඳයි. මම example එකක් කියන්නම්. දැන් අපි නර්ස් කෙනෙක් නම් මම හොස්පිටල් එකේ shift එක ඉවරලා රෑ 10ට ඉවර වුණාට මම ගෙදර යන්න මට බස් එකක් තියෙන්න ඕනේ. මට ප්‍රයිවට් කාර් එකක් හය කරගෙන ගෙදර ගියොත් පඩියත් මදි ඒක ගෙවා ගන්න. ඉතින් එතකොට බස් එකක් තියෙනවා නම් බස් එකේ ඉතින් ඒ වෙලාවට පැසෙන්ජර්ස්ලා දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්නේ. ඉතින් ප්‍රයිවට් කට්ටිය ඒ වෙලාවට බස් දුවන්නේ නැහැනේ. ඉතින් එතකොට මේ බස් එක දුවන්න ස්ටේට් එකක තියෙන කම්පැනි එකකින් තමයි දුවන්න වෙන්නේ. එතකොට ඒගොල්ලෝ එහෙම කරාම ඒගොල්ලෝ පබ්ලික් අර ගොඩක් පැසෙන්ජර්ස්ලා ඉන්න වෙලාවට එන එකෙන් ප්‍රොෆිට් එකක් ලැබෙන විදියට කවර් කරගන්න ටිකට් ප්‍රයිසස් හදා ගන්න ඕනේ. ඉතින් ඒක තමයි ට්‍රාන්ස්පෝර්ට් එකත් එෆිෂියන්ට්ලි තියෙන්න ඕනේ. ඒක ස්ටේට් ඕන් හැටියට. එහෙම නැත්නම් අපිට රට දුවන්න බෑනේ. ඒ කියන්නේ සර්විසස් මේන්ටේන් කරන්න අමාරු දේවල් මේන්ටේන් කරන්න අවස්ථාවක් තියෙනවා. එතකොට අනිත් එක තමයි ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියන ඒවා මේ එකම මොඩල් එක හැමතැනටම ගැලපෙන්නේ නැහැ. මොකද ලංකාවට the model should apply to our culture. අපේ කල්චර් එකට ගැලපෙන්නත් ඕනේ. එතකොට the model should apply to our resources. දැන් අපේ කල්චර් එක බැලුවොත් මම පොඩ්ඩක් කියන්නම්. දැන් මෙහි ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් දැන් අපේ හොස්පිටල් එක හරි ඔෆිස් එක හරි මොන හරි එකකට ගියාම මේ මිනිසුන් ඇඟිල්ල තියලා මේ ඩිජිටල් එකක් දාන්න නැහැ මේ වෙලාවට මෙතනට එන්න ඕනේ ඊට පස්සේ මේ ඩිජිටල් සයින් ඔෆ් එකක් කරන්න නැහැ. දැන් ලංකාවේ ඩිජිටල් සයින් ඔෆ් කරන තැන් තියෙනවා නැත්තේ නෑ. දැන් ඒ වගේ මම දන්නවා උදේට ගිහිල්ලා ඩිජිටල් සයින් ඔෆ් කරලා තව කොහේ හරි වැඩට යනවා. වැඩට ගිහිල්ලා හවසට ඇවිල්ලා ඩිජිටල් සයින් එක ඔෆ් කරලා ගෙදර යනවා. ඉතින් එහෙම ජොබ්ස් දෙකක් කරන තැනුත් තියෙනවා ස්ටේට් ඕන්ඩ් එන්ටර්ප්‍රයිසස් වල ලංකාවේ. එතකොට දැන් මේ පිටරටවල එහෙම නැහැ. මිනිස්සු ඇත්තටම මේ ඩෙවලොප් කන්ට්‍රීස් වල ලොකු මේ ප්‍රයිඩ් එකක් ගන්නවා. අපි මේ වෙලාවට හරියට වැඩට යනවා. අපි වෙලාව වෙනකන් වැඩ කරලා යන්නේ. අපි 5ට ඔෆ් නම් 5ට ඔෆ්. 5ට ඉස්සෙල්ලා ඔෆ් නෑ. හැබැයි 5යි කාල 5යි 20ට ඔෆ් කරන්න කට්ටිය ප්ලෑන් කරනවා නම් ඒකටත් ඒගොල්ලෝ කැමති නෑ. ඉතින් ඒ වගේ කල්චර් එකේ හැටියට මොඩල් එක වෙනස් වෙන්න ඕනේ. එතකොට මොඩල් එක අපේ රිසෝසස් වල හැටියට වෙන්නත් එපා. ඒ කියන්නේ අපිට ඒක කරන්න කට්ටිය නැත්නම් මේ මොඩල් එක අපිට ඇප්ලයි කරන්න බෑ. දැන් අපිට එයාලයින් ඉන්ඩස්ට්‍රි එකක් හදලා අපිට ඒරෝප්ලේන්ස් හදන්න ඕනේ කියලා කම්පැනියක් ස්ටේට් ඕන් එකක් හදන්න පුළුවන්. ඇදුවට අපේ කට්ටියට ඒවා උගන්වලා නැත්නම් අපි කොහොමද කරන්නේ? ඉතින් රිසෝසස් තියෙන්න ඕනේ. එතකොට අපේ මොඩල් එක අපේ සක්සස් ස්ටෝරිස් තියෙනවනේ. සමහර හොඳට කරන SOS තියෙනවා නම් ඒ මොඩල් එක පාවිච්චි කරන්න පුළුවන් නම් ඔන්න හොඳ. දැන් අපි මිල්කෝ එක ගැන මම කතා කරා. මිල්කෝ එක කොහොමද හොඳ උනේ? හොඳ ඩිරෙක්ටර් කෙනෙක් ආවා. ඉතින් ඒ වගේ කම්පිටන්සි එකක් මේන්ටේන් කරන විදියක් තියුණා නම් ගොඩක් හොඳයි. ඉතින් එහෙම නැත්තම් කොහොමද කරන්නේ? මට මතකයි අපි ලොකු මීටින් එකකට එකපාරක් ගියා අපේ මිනිස්ටර් කෙනෙක් එක්ක. මිනිස්ටර්ගේ මීටින් එක උරුනහම මම ආපහු යන්න එනකොට මිනිස්සෙක් ඇවිල්ලා හයියෙන් කතා කරලා පස්සෙන් ආව දුවගෙන. බලනකොට මිනිස්ටර්ගේ සෙක්‍රටරි දුවගෙන ආව මගේ පස්සෙන්. මට කියනවා සර් පුළුවන් නම් මිනිට් එක ලියලා දීලා යන්නලු. එයාට මිනිට් එක තේරෙන්නේ නැහැලු ලියා ගන්න. ඉතින් දැන් මේ සල්ලි ගෙවල ඉන්න මිනිස්සයාගේ ජොබ් එක මම ආපහු ගිහිල්ලා මීටින් එකේ මිනිට් එක එයාට ටයිප් කරලා දීලා ඉවරලා ආවා. ඉතින් ඒ වගේ තියෙන සිස්ටම් එක අපි කොහොමද යන්නේ ඉස්සරහට? එතකොට අපි බලන්න ඕනේ ලංකාවේ තියෙන කරප්ෂන් සිටුේෂන් එක තමයි
ලොකුම ප්‍රශ්නේ. ඉතින් ඒකාතකින් බලනකොට මේ කරප්ෂන් ඉන්ඩෙක්ස් 2002 බැලුවොත් මේ කලර්ස් වලින් බැලුවොත් අපිට හිතන්න පුළුවන් මේ ලාකස් කලයක තියෙන වැඩිම කරප් කන්ට්‍රීස්. එතකොට ලයිට් කලක යෙලෝ එහෙම තියෙන්නේ කරප්ෂන් ඉතාම අඩු කන්ට්‍රීස්. දැන් ඇත්තටම නෝටික් කන්ට්‍රීස්. ඒ කියන්නේ නෝර්වේ, ස්වීඩන් වගේ කන්ට්‍රීස් තමයි කරප්ෂන් අඩුම කන්ට්‍රීස් ලෝකේ. ඉතින් ඒවයි සාමදානෙන් හොඳට ඉන්නවා. ඒවයි යුද්ධ ආරම්භය වැඩිපුර නේ. හොඳට ඉන්නවා. දැන් අපි ලංකාවේ කලයක බැලුවොත් දැන් අපි ඩීල් කරන කට්ටිය ඉන්නවනේ. ලංකාවේ කලයක පේනවනේ කරප්ෂන් 30 40 විතර තියෙන්නේ. එතකොට මේ අපි ඉන්දියාවත් එක්ක අපි ගොඩක් ඩීල්ස් කරනවා. එතකොට මේ කලයක පේනවනේ. චයිනය එක්ක අපි ගොඩක් ඩීල්ස් දානවා. කරායක තියෙනවා. එතකොට අපි ලංකාවේ කරප්ෂන් ලෙවල් එක දන්නකොට හිතා ගන්න පුළුවන් මේ ඩීල් එකක් දැම්මහම කරප්ෂන් එක තියෙන්නේ අපේ පැත්තේ විතරක් නෙමෙයි. අනිත් පැත්තේ තියෙනවා. මොකද ඒගොල්ලන් කරප්ෂන් ඉන්ඩෙක්ස් එකත් ඒකමයි. එතකොට හිතා ගන්න පුළුවන් අපිට කොච්චර බඩට වදිනවද කියලා මේ ඩීල්ස් කරනකොට මේ වගේ කන්ට්‍රීස් එක. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඒ ගැනත් හිතන එක හොඳයි. එතකොට SOEs who are the benefactors? දැන් සමහර SOEs self beneficial. මොකද self beneficial කියලා කියන්නේ දැන් public funded වුණාට state enterprise එකක self beneficial වෙන්නේ කොහොමද? දැන් enterprise එක පටන් ගත්තා. පටන් ගත්තාම ඒකට දානවා politically appointed directors, politically appointed staff, no proper job description, not efficient, staff එක double the number. and මොකද ඒක කිසිම ප්‍රශ්නයක් නැහැනේ. පාඩු වුණත් කමක් නැහැ, ලාභ වුණත් කමක් නැහැ. public නේ pay කරන්නේ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඒ කිසි ගාණක් නැහැ ඉන්න. එතකොට public විතරක් beneficial ඒවා තියෙනවද? එහෙම SO එකක් ලංකාවේ තියෙනවද කියන එක ටිකක් හිතා ගන්න අමාරුයි. දැන් මේ වගේ සිස්ටම් එකක් තියෙනකොට. එතකොට අපිට හිතා ගන්න පුළුවන් දැන් ශ්‍රී ලංකන් එයාලයින්ස් ගැන අපි කතා කරා. දැන් මිහින් එයාලයින් කියලා එකක් අපිට තිබුණානේ. දැන් මේකට සල්ලි ගෙවුවේ කවුද? ඒකට මොකද වුනේ? ඒවා ඉතින් ලංකාවේ කට්ටිය බොහොම දැනුම අඩුයි. ඒ වුණාට අපේ මුදලින්ම තමයි ගිහිල්ලා තියෙන්නේ. එතකොට මේ ආටිකල් එකේ දැන් ලියලා තියෙනවා. ඒකේ ලියලා තියෙන මේ ස්ටේට්මන්ට් එක මම සිංහලට පරිවර්තනය කරා. Advocata's promotion of the privatization of SOEs is a remedy that would amplify, not alleviate government corruption. හරි. එතකොට SOE පුද්ගලිකකරණය ඇඩ්වොකාටා විසින් ප්‍රවර්ධනය කිරීම රජයේ දූෂණය අවම කිරීම නොව විස්තරණය කරන පිළියම. දැන් මෙතන ඇඩ්වොකාටා කියන්නේ think tank එකක් මෙතන මැදට දාගෙන මේක කියන්නේ මේ privatization equals corruption කියන වගේ මේකක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ඔපිනියන් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ ඔපිනියන් එකට දීලා තියෙන එවිඩන්ස් හරියටම ගැලපෙන්නේ නැහැ. දැන් අපි එක්සැම්පල් එකක් ගත්තොත් බලමු අපි කුඹුරු කියනවා කියන දැන් මේ කුඹුරු තියෙනවා. ඉතින් මේ කුඹුරු එක කොටසක් හැමෝටම අයිති වෙන වෙන අයට අයිති ඒවනේ. වෙන වෙන අයට තමයි මේවා අයිති. ඉතින් පොඩි පොඩි කුඹුරු තියෙනවා තම තමන් කරගෙන යනවා. එහෙම තමයි ඉතින් ලංකාවේ ගොඩක් ඒවා කරන්නේ. ඒ වුණාට කවුරු හරි දැන් මෙතන ඉන්නවා ටිකක් ස්මාර්ට් කෙනෙක් ඇවිල්ලා මේ කියනවා දැන් මෙච්චර අපි හැමෝම තනියෙන් වැඩ කරගන්න ඕන, තනියෙන් පෝර ගේන්න ඕන. එහෙම නැතුව අපි ඔක්කොම එකතු වෙලා මේක කරමු කියලා ඉතින් පොඩි කම්පැනියක් හදලා එතකොට පොඩි ට්‍රැක්ටරයක් එහෙම අරගෙන අර තියෙන යන මහන්සියට වඩා අඩුවෙන් ඊට වඩා ලාභයෙන් ඊට වඩා ප්‍රතිඵල ලැබෙන විදිහට මේ ඔක්කොම කවුරු හරි එක්කෙනෙක් කරා කියමු පොඩි කම්පැනියක් හැටියට අරගෙන එතකොට අරගෙන 1% takes leadership අරගෙන promote cultivate one land and ඒක less expensive more profit better for all owners. ඉතින් ඒ වගේ එකක් හැදුවාම සමහරලාට මේ වගේ එකක් ගොඩක් සාර්ථක වෙන්න පුළුවන්. එහෙම වුණාම කරන්නේ. එතකොට මිනිස්සුන්ට මේක ජනසතු කරනු කියලා එනවා. ඊට පස්සේ මොකද මේක පබ්ලික් කරන්න ඕනේ කියලා ඊට පස්සේ ආගියුමන්ට් එකක් එනවා. එහෙම හොඳට කවුරු හරි කරගෙන යනවා. දැන් මැලිබන් එක මම මේ වෙලාවේ ඉස්සරහට ගත්තා. මැලිබන් කියන එක්කෙන අයිතිකාරය ඉස්සෙල්ලාම හීන් අප්පුවමි කියන වරුස්සයා හිටියේ මම ගාල්ලේ මම ඉන්න ටවුමට නෙමෙයි මම හිටියේ ඇත්තටම විලේජ් එක. ඒ විලේජ් එකකින් අක්මීමන කියන විලේජ් එකේ තමයි මේ මැලිබන් මුලදාදී හිටියේ. අතම 3ක් එහා. ඉතින් මේ මැලිබන් මුදලාලේ තනියෙන්ම තමයි මේ වැඩේ අරගෙන ඉස්සරහට ආවේ. ඊට පස්සේ මේක තාමත් ප්‍රයිවට් එන්ටර්ප්‍රයිස් එකක් නිසා ඒ විදිහට කෙරීගෙන යනවා. ඒ වුණාට ඉතින් ඒක කොයි විදිහට යයිද දැන් ඊට පස්සේ රිවිෂන්ස් වගේ කරලා තියෙනවා. දැන් 2020 ආණ්ඩුවේ මොන හරි හේතුවක් නිසා ඊට පස්සේ තව අවුරුදු 4-5ක් යනකොට මැලිබන් තත්ත්වය කොහොම වේද කියලා අපි දන්නේ නැහැ. එතකොට
තව හිතා ගන්න පුළුවන් දැන් ලංකාවේ ටී. ලංකාවේ ටී ගැන පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. What happened to Sri Lankan tea? ලංකාවේ ටී ශ්‍රීලෝන් ටී කිව්වහම පුදුම බ්‍රෑන්ඩ් ලෙවල් එකක් තිබුණා 1960 ගණන් විතර වෙනකොට. ලෝකේ ඕන තැනකම සිලෝන් ටී කිව්වහම ලොකු ලෙවල් එකක් තිබුණා. එතකොට ඒ ලෑන්ඩ් රිෆෝම් ලෝස් වගේ ගෙනල්ලා තිබුණා 1972 75. ලෑන්ඩ් සීලිං on private ownership එක 50 acres වලට ලිමිට් කරා. පැඩි නම් 25 acres කියලා ලිමිට් කරා. ඒ කියන්නේ private ownership එක නැති කරා අක්කර 50කට වැඩිය තියෙන්න බෑ. ඉතින් අක්කර 50ක තේ වලින් තේ ෆැක්ටරියක් දුවන්න බෑ. දැන් තේ ෆැක්ටරි තියුණත් ගොඩක් අය ඒ තේ ෆැක්ටරි දුවන්නේ පිට පොඩි පොඩි අයගෙන් තේ කොට එකතු කරගෙන. එතකොට තේ කොට Tamanට ලැබෙන ඒවා Tamanට ඕන ක්වොලිටි එකටම ලැබෙන්නේ නැහැනේ. ඉතින් ලොකු අමාරුකමක් තියෙනවා ක්වොලිටි එක මේන්ටේන් කරන්න. ඉතින් මේ රූල් එක වෙලාවේ මම දන්නවා මොකද මම මේ 72 නෙමෙයි 1965 ඉඳලා 70 වෙනකන් හිටියේ බණ්ඩාරවෙල. ඉතින් බණ්ඩාරවෙල බොහොම තේ හදන රටක්. මේ ගම. ඉතින් එහෙ ඉඳලා මම දන්නවා මට දැනගත්තේ මේ මම තාත්තමයි කිව්වේ මේ ටී මේකර්ස්ලා මේ රටේ මේක දැන් කරන්න බෑ කියලා ගොඩක් අය ගියා කෙන්යාවට. දැන් ලෝකේ තියෙන තේ වලට ලොකුම තර්ජනයක් තියෙන්නේ කෙන්යාවෙන්. ඉතින් කෙන්යාවෙන් තේ එන්නේ කෙන්යාවේ තේ නෙමෙයි මේ ලංකාවේ හිටපු ටී මේකර්ස්ලා ගිහිල්ලා කෙන්යාවෙන් තේ වන නිසා තමයි දැන් අපිට ලංකාවේ තේ වලටත් තැනක් නැති වෙලා තියෙන්නේ. එතකොට Advocata Institute is leading Sri Lanka's privatization bandwagon කියලා statement එකක් දාලා තියෙනවා මේ ආටිකල් එකේ. Luckily for the developed capitalist economies of the West and those that industrially transformed in 20th century in Asia, the ultra pro-market policy of Advocata never held sway in government decision making. ඒ කියන්නේ මේ statement එකේ කියලා තියෙන්නේ මේ Advocata ආයතනය තමයි ලංකාවේ පෞද්ගලිකකරණයේ ප්‍රමුඛයා කියලා. වාසනාවකට මෙන් බටහිර සංවර්ධිත ධනේශ්වර ආර්ථිකය සඳහා මෙම Advocata ප්‍රතිපත්ති පාවිච්චි නොකරපු නිසා ඒ හරියා කියන කතාවක් තමයි කියලා තියෙන්නේ. එතකොට මේ ස්ටේට්මන්ට් එකට එවිඩන්ස් තියෙනවා. දැන් ඉන්වෙස්ටිගේටිව් ජර්නලිස්ට් එකක මේවට ඇති සාක්ෂි ඉදිරිපත් කරා නම් තමයි හොඳ. දැන් Advocata එකේ කමෙන්ටරිස් බැලුවොත් ඒක ගොඩක් හොඳට ඇනලයිස් කරපු ඩොකියුමන්ට්ස් ගොඩක් තියෙනවා. දැන් මේ තියෙන්නේ understanding corruption, how Sri Lanka's economic system favors a select few, what happened to our debt, shaping Sri Lanka's growth narrative, reforming the tax incentive structure in Sri Lanka, securing food security, borders and the budget, reforming Sri Lanka's tax system, why was the IMF tranche delayed. So ගොඩක් හොඳ මේ ඉන්වෙස්ටිගේට් ඒක ඒගොල්ලන්ගේ ජොබ් එකනේ. ඒ කියන්නේ එතකොට think tank එකක් නෑ මේවා ඩිස්කස් කරන එක ඒගොල්ලන් කරන්න දෙයක්. ඉතින් ඒවා ගොඩක් හොඳ ඩොකියුමන්ට්ස් බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකේ තියෙන ඒගොල්ලන්ගේ කියවන්න. ඉතින් එතකොට දැන් මේ වගේ එකක් දැන් මේක නුවරඑළියේ තියෙන පෝස්ට් ඔෆිස් එකයි නුවරඑළියේ තියෙන මේ බිල්ඩින් එකක්. මේක ගොඩක් හෙරිටේජ් බිල්ඩින් එකක්. ඉස්සර 1948 තිබුණු ඩිසයින් එකට ඒ විදිහටම පවත්වාගෙන යන එකක්. ඉතින් මේක ටිකක් නැෂනල් හෙරිටේජ් වගේ එකක්. එතකොට දැන් මේ වගේ එකක් විකුණනවා නම් ස්ටේට් එන්ටර්ප්‍රයිස් එකක් කරන්න මේ එකෝ මේ මොකද හොටෙල් එකක් හදන්න. එතකොට මෙතන මේකෙන් අපි වැඩි ලාභයක් ලැබෙන්න විදියක් නැහැනේ. ඉතින් මේ කියන්නේ මේක මේ වගේ එකක් කරනවා මේක ගොඩක් වෙලාවට ප්‍රයිවට් ඩීල් එකක්. rather than for national benefit. එතකොට දැන් හිතන්න පුළුවන් මේවා SOEs කරන්නේ එකෝ මේ ප්‍රයිවටයිස් කරන්නේ SOE එකකින් ප්‍රයිවටයිස් කරන්නේ මොකක් හරි ප්‍රයිවට් ඩීල් එකක්. එතකොට මේ කතාව ඇත්ත. දැන් Advocata එකෙන් කියලා තියෙනවා නම් මේක මේ ප්‍රයිවටයිස් කරලා මේ හොටෙලයක් හදන්න කියලා තියෙනවා නම් ඒක ටිකක් එතකොට ඔන්න හිතා ගන්න පුළුවන් මේ Advocata එක මේ ප්‍රයිවටයිසිං බෑන්ඩ් වගන් එකේ තමයි ඉන්නේ කියලා. ඉතින් එහෙම එවිඩන්ස් එකක් මම දන්නේ නැහැ. හරි ඊට පස්සේ මේ ඒ ආටිකල් එකේ තියුණා ජර්මානු මෝටර රථ සමාගමකට Volkswagen එක ගැන විස්තරයක් දාලා තියුණා. Volkswagen එක 1934 දී සම්පූර්ණයෙන්ම රජයේ සතු SOE එකක් හැටියට තමයි පටන් ගත්තේ. ඉතින් මේක හරි දියුණුයි කියන කතාව තමයි කියලා දෙන්නේ. දැන් ඒක කියන්නේ එතකොට Advocata ප්‍රතිපත්ති ඒ දවස්වල
ජර්මන් රජය පාවිච්චි කරේ නැති නිසා දැන් මේක දියුණුනා කියන කතාවක් තමයි කියලා තියෙන්නේ මේ ආටිකල්. එතකොට Volkswagen එක ඇත්තටම SOE එකක්ද? ඒක පොඩ්ඩක් හිතලා බලුවොත් Volkswagen was founded by the German government under the control of Adolf Hitler. 1934 දී හිට්ලර් තමයි මේ Volkswagen company හදලා තියෙන්නේ. එතකොට SOE එකක්. The purpose of the company was to develop and mass produce affordable yet speedy vehicle. එතකොට after the war ended, the factory was in ruins. Volkswagen was founded under the Nazi rule, but it is now a private company. එතකොට 2023 වෙනකොට Volkswagen එකට මොකද වෙලා තියෙන්නේ? Volkswagen එකේ 131ක් අයිති Porsche family එකේ කට්ටියට. 11ක් 12ක් nearly අයිති Lower Saxony කියන එක කට්ටියට. 10%ක් අයිති Kota Investment Authority එකට. Kota Investment Authority එකට. ඉතුරු ටික තමයි small shareholders කියන්නේ. එතකොට මේකේ state owned කියන කතාව ගැලපෙන්නේ නැහැ දැන් 2023 වෙනකොට. අනිත් එක 1934 SOE එකක් වෙච්ච නිසා මේ 2023 මේ දැනට තියෙන තත්ත්වය තියෙනවා කියන එක පිළිගන්නත් බෑ. එතකොට ජර්මනි ආණ්ඩුව මේ 1961 දී පමණක් ප්‍රධාන ආයෝජකයන්ට විරුද්ධව කුඩා ආයෝජකවන්ට පක්ෂව සමාගම බෙදා හැරලා තියෙනවා. ඒ කියන්නේ SOE එක ඩිසෝල්ව් කරලා තියෙන්නේ 1961 දී. ඉතින් ඊට පස්සේ හිතා ගන්න පුළුවන් කොහොමද මේක ආවේ කියලා. එතකොට පුද්ගලිකාංශයේ දූෂණය එහි පද්ගලකරණ න්‍යාය පත්‍රයේ යථාර්ථයෙන් ඈත් වූ නව ලිබරල් ප්‍රවාදයේ මුල් බැස ඇති ආකාරය පෙන්වීමට තමයි මේ ආටිකල් එක ලියලා තියෙනවා කියලා කිව්වට මේකේ එවිඩන්ස් හරියට ඇනලයිස් වෙලා මදි. එතකොට තව ස්ටේට්මන්ට් එකක් තිබුණා මේකේ did big governments brew corruption and collapse in the West and Asia. එතකොට මේකේ මේ හොඳ පැත්තක් තියෙනවා. දැන් හොඳ පැත්තක් තියෙනවා මේ ස්ටේට්මන්ට් එකේ. මේකද මේකේ මේ social economy එක ගැන කතා කරනවා. ඒ කියන්නේ developed countries වල මෙතන කියලා තියෙනවා let that state primarily led the economic transformation of the developed capitalist economies in the West and Asia, Japan, South Korea, Taiwan and China in the 20th century due to the apparent incapability of the market system by itself to industrially transform an underdeveloped country and to maintain economic welfare. ඉතින් එතකොට ස්ටේට් එක ඩයිරෙක්ට් කරා කියන කතාව තමයි කියන්නේ. ඉතින් ඇත්ත තමයි. ස්ටේට් එක තමයි ඩයිරෙක්ට් කරලා තියෙන්නේ ඩෙවලොප්මන්ට්. ඉතින් ඒක ප්‍රයිවට් හැදියට යනවද පබ්ලික් හැදියට යනවද ඒක කම්බයින් විදියට යනවද කියන එක ඒ තියෙන ලෞකික ලෝකල් මොඩල් එක හැටියට තමයි තීරණය වෙන්න ඕනේ. හැබැයි මෙතන තියෙනවා ස්ටේට්මන්ට් එකේ ලොකු හොඳ දෙයක්ත් කතා කරලා. ඒ කියන්නේ සෝෂල් මාකට් ඉකොනොමි එක ගැන. ඒක මම සෝෂල් මම ඉකොනොමික්ස් කෙනෙක් නෙවෙයි. ඒ වුණාට මේකේ තියෙන ඩෙෆිනිෂන් එකේ දැන් හැටියට සෝෂල් මාකට් ඉකොනොමි කියන්නේ a model combining a free market capitalist economic system alongside social policies and enough regulation. Now මේ regulation කියන වචනේ අපි හොඳට හිතා ගන්න ඕනේ. Regulation to establish both fair competition within the market and generally a welfare. So මේ regulation කියන එක දැන් අපිට ලංකාවේ තියෙන තත්ත්වය අපිට දන්නවනේ. මේ regulation apply වෙන්නේ නැත්නම් අපිට මේ social market economy කියන එක පටන් ගන්නවත් බෑ. The social market economy was originally promoted and implemented in West Germany. ඒක West Germany model එකක්. The social market refrains from attempts to plan and guide production, the workforce or sales, but support planned efforts to influence the economy through the organic means of a comprehensive economic policy coupled with flexible adaptation to market studies. So combining monetary, credit, trade, tax, customs, investment and social policies as well as other measures, this type of economic policy aims to create an economy that serves the welfare and needs of the entire population, thereby fulfilling its ultimate goal. දැන් මේ මොඩල් එක හොඳට කියවන ඇත්තට මේක ගොඩක් හොඳයි. ඒ කියන්නේ හැබැයි ඒක මේන්ටේන් කරන්න tough regulation ක්‍රමයක් ඕනේ. regulation apply වෙන්නේ නැත්නම්
social market economy එකක් කරන්න බෑ. එතකොට social market approach rejects the communist ideas of replacing private property and markets with social ownership and economic planning. The social element of the model instead refers to support for the provision of equal opportunity and protection of those unable to enter the market labor force because of old age, disability and unemployment. දැන් මේක තමයි අපි එකපාරක් ඉස්සෙල්ලා කතා කරේ අපි social responsibility ගැන මීට ඉස්සෙල්ලා කතා කරලා තියෙනවා. ඒක government එකෙන් කරෙන්න ඕන දෙයක්. ඉතින් social economy, social market economy කියන එකට අපිට යන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. එතකොට මේ අපිට මේකේ මේ ආටිකල් එකේ පෙන්නලා තියෙනවා වර්තමාන ආර්ථිකයේ සහ රාජ්‍ය මූල්‍ය තත්ත්ව හේතුවෙන් ශ්‍රී ලංකා රාජ්‍යය එය සාක්ෂාත් කරගති නොහැකි බව පැවසීම නොසකමතුණු ඇත. ඒ කියන්නේ දැන් මෙතන මේ ඩබල් නෙගටිව් ස්ටේට්මන්ට් එකක් ලියලා තියෙනවා. දැන් සාමාන්‍ය මෙහෙම ලිව්වම හරි අමාරුයි තේරුම් ගන්න. Issue hence be imprudent to say that Sri Lankan government cannot achieve. ඒ කියන්නේ double negative imprudent and cannot කියලා දාලා තියෙනවා. Achieve the same due to current state of the economy and government finance. එතකොට ඒගොල්ලෝ figure 1 එක පෙන්නලා තියෙනවා. මම figure 1 එක පෙන්නන්නම්. ඒක කියනවා දැන් ඒක කියන එක තමයි figure 1 shows that the most developed capitalist economies maintain the highest government expenditure as a ratio of the GDP, while the opposite is true for underdeveloped countries. Now, GDP එකෙන් ගොඩක් හරිය government එක පාවිච්චි කරනවා මිනිස්සුන් ඒ කියන්නේ public වෙනුවෙන් කියලා තමයි මේකේ ආගියුමන්ට් එක පෙන්නලා තියෙන්නේ. එතකොට ඒකෙම කියනවා යුරෝපීය සංගමයේ ජල්ජේසිය නිෂ්පාදනය කියන්නේ GDP එකෙන් අඩකට ආසන්න ප්‍රමාණයක් රජයේ වියදම් දරන අතර එය ශ්‍රී ලංකාවේ 8.6% කියලා පෙන්වනවා. දැන් මේ මේක අපි පොඩ්ඩක් බලමු. දැන් මේක තමයි පෙන්වන්නේ දැන් government expenditure as a GDP percentage එක දැන් ෆ්‍රාන්ස් ඉටලි වගේ ඒවා 150 ගාණක් government GDP එකෙන් 150 ගාණක් public services වෙනුවෙන් පාවිච්චි කරනවා කියන එක තමයි පෙන්වන්නේ. එතකොට දැන් ලංකාවේ දැනට public service හැටියට පාවිච්චි වෙන්නේ 18%ක් කියලා තමයි පෙන්වන්නේ GDP. හැබැයි දැන් මෙතන missing section එකක් තියෙනවා. මොකද හේතුව ලංකාවේ දැන් GDP එකෙන් maximum ඉතින් පාවිච්චි කරන්නේ 100%ක් නේ. ඒ වුණාට 100%ට 128ක් යන්නේ ලංකාවේ loans ගෙවන්න. loans තියෙන ඒවා ගෙවන්න. එතකොට ලංකාවේ GDP එක 100ක් හරි ගිහිල්ලා 100%ක් තියුණත් මදි සතයක්වත් මේකට එන එකත් ලොකු දෙයක්. එතකොට හිතා ගන්න පුළුවන් දැන් මේ graph එකේ තියෙන missing section එක. මොකද අපි අපේ ණය ගෙවන්න තියෙන ප්‍රමාණය අඩු කරලා වань බලන්න කොච්චරක් මේ ආණ්ඩුවෙන් රට වෙනුවෙන් වියදම් කරනවද කියලා. එතකොට තවත් කියනවා තවද සංවර්ධිත ධනේශ්වර ආර්ථිකයන් ඌන සංවර්ධිත ආර්ථිකයන්ට සාපේක්ෂව SOE හරහා සැලකිය ආදායමක් රැස් කරගනි. ඒකට පෙන්වනවා මේ රූප සටහන් දෙක පෙන්වා දෙන්නේ EU බදු නොවන ආදායම. බදු නොවන ආදායම 1995 දී දළදේශීය නිෂ්පාදනයෙන් 10%ක් සහ 2019 දී 7.2ක් වුණා කියලා පෙන්නනවා මේ මම ඒක පෙන්නන්න. දැන් non tax revenue කියන්නේ වෙන ආදායම. ඒ කියන්නේ SOEs වලින් එනවා වෙන්න පුළුවන්. අනිත් ඒක මම පොඩ්ඩක් කියන්න හරියටම ඩීටේල් කරලා මොකද්ද මේ non tax revenue කියන එක. දැන් ලංකාවේ non tax revenue එක 100%කටත් වඩා අඩුයි. හරි ඒ කියන්නේ SOE වලින් එන ආදායමත් එකතු කරලා තමයි මේ 100%කට වඩා අඩු ආදායමක් ලංකාවට ලැබෙන්නේ non tax revenue. අනිත් ඒවා ඔක්කොම tax revenue. හැබැයි දැන් UK වගේ countries වල ස්වීඩන් වගේ countries වල 120ක් එන්නේ non tax revenue. එතකොට ෆ්‍රාන්ස් වල එහෙම 11%ක්. ඒවා non tax revenue. ඉතින් මේ non tax revenue කියන්නේ මොකද්ද? Then non-tax revenue කියන්නේ non-tax revenue includes a large number of diverse income resources such as fees charged for the provision of public services, income from financial assets, and government property and EU funds. Receipts from resources other than taxes account for slightly more than 1/10 of total revenue, but the fiscal risk stemming from the volatility of non-tax revenue is 3 times higher than that from the volatility of tax revenue. නම් ඉතින් ඒක කතාව තියෙනවා. දැන් අපිට මේක හොඳටම තේරෙන්න ඕනේ මේ කතාව. මොකද හේතුව දැන් අපි අපේ තියෙන බඩු යුරෝප් වලට යවනවා නම් අපි යුරෝප් වලට විකුණන්න ඉස්සෙල්ලා ඇතුල් වෙන්නත් ටැක්ස් එකක් ගෙවන්න ඕනේ. යුරෝප් වල විකුණනකට ගෙවන ටැක්ස් එක නෙමෙයි.
ඉරප් වලට බඩු දාන්න ඇතුල් වෙන්න ටැක්ස් එකක් ගෙවන්න ඕනේ. එතකොට අපේ මම දන්න ඊටාම ඉහළ පෙළේ හිටපු සීනියර් මං අඳුරන සර්විස් කෙනෙක් කිව්වා ජිනීවා වල ඉන්න කෙනෙක් මට කිව්වා මේ මේක අවුරුදු 10කට ඉස්සෙල්ලා මේ කතාව කිව්වේ GSP+ ඒ කියන්නේ දැන් කිව්වේ අපිට දෙන්න සහනයක්නේ ඒ වෙනුව නෙමෙයි අපි දැන් මොන හරි පිටින් ඒ කන්ට්‍රීස් වල නැතුව ඉඳන් පිටින් ගෙවන ඒවට ගෙවන ටැක්ස් ප්‍රමාණය බැලුවාම අපි අපේ බඩු විකුණ ගන්න අපි ටැක්ස් ගෙවන්න එපා. වෙන රටවල් වලට ඒ ටැක්ස් ප්‍රමාණය බැලුවාම ඒ අපි වෙන රටවල් වලට ගෙවන ටැක්ස් ප්‍රමාණය අපිට මේ ඒඩ් ෆොරින් ඒඩ් කියලා ලංකාවට ලැබෙන ටික ඔක්කොම එකතු කරාට වැඩි කියලා කිව්වා. ඒ කියන්නේ අපේ ආදායමම අපිට ටිකක් අඩු කරලා ආපහු ලැබෙනවා කියන එක තමයි කිව්වේ. එතකොට මේක තමයි මේ non tax revenue කියලා පෙන්නලා තියෙන්නේ. එතකොට මේ නිසා ලාභ ලබන දැන් මේ ආටිකල් එකේ කියලා තියෙනවා මේ ලාභ ලබන රාජ්‍ය ව්‍යවසාන පෞද්ගලිකකරණය කිරීම බදු ආදායම් සහ ශුද්ධ ඉපැයීම් යන දෙකෙන්ම රජයේ අනාගත මුදල් ගලා යාම අඩු කරනු ඇති අතර එමගින් දිගු කාලින මූල්‍ය අර්බුදේ නරක අතට හැරෙනු ඇත කියලා කරනවා. දැන් මේක ඔපිනියන් එකක් විතරයි. මේකට එවිඩන්ස් අපිට පෙන්නලා නැහැ. ඒක හැබැයි දැන් privatizing profitable දැන් privatizing profitable SOEs එක එච්චර හොඳ දෙයක් නෙවෙයි. ඒ ස්ටේට්මන්ට් එකේට එතකොට අපිට fully agree වෙන්න පුළුවන්. හැබැයි ඒ වුණාට ඊට පස්සේ දැන් දෙවෙනි ස්ටේට්මන්ට් එක ඒගොල්ලෝ අතන in some privatization will reduce government revenue in the long run, worsen the country's fiscal position and increase the likelihood of corruption. දැන් මේ ස්ටේට්මන්ට් එක හරියන්නේ අපි මේක දැම්මොත් corrupt privatization will reduce government revenue කියලා දැම්මොත් හරි. ඒක තමයි අපිට තියෙන ප්‍රොබ්ලම් එක. මොකද privatization එක self funding කියන එකේ ප්‍රොබ්ලම් එකක් නැහැනේ. public funding වල ප්‍රොබ්ලම් එක තියෙන්නේ ඒක corrupt නම්. ඉතින් ඒක තමයි තියෙන හේතුව. එතකොට දූෂිත පෞද්ගලිකරණය දීකරණය රජය ආදායම අඩු කරයි කියලා අපි මේ ස්ටේට්මන්ට් එක හදුවනම් ඒකට අපිට ඇග්‍රී වෙන්න පුළුවන්. එතකොට තුන්වෙනි එක තියෙනවා. The claim that Advocata makes in support of privatization are demonstrably false. Following, it will only accelerate Sri Lanka's economic ruin and deepen the Sri Lankan people's suffering. Then, a statement එකට inadequate evidence to make this judgment. ඒ නිසා ඒ වගේ ස්ටේට්මන්ට් එක කරන්න මේ ඉන්වෙස්ටිගේටිව් ජර්නලිස්ට් කෙනෙක් වුණත් එවිඩන්ස් දන්වලා නැහැ. එතකොට කන්ක්ලූෂන් එක මම දැන් කරෙක්ට් කරා. දැන් එයාගේ කන්ක්ලූෂන් එක තමයි මේ තියෙන්නේ. privatization will reduce government revenue in the long run, worsen the country's fiscal position and increase the likelihood of corruption. දැන් ඒක නෙමෙයි ඇත්තටම මෙතන හරි වෙන්න ඕනේ. මේ privatization එකෙන් corruption වැඩි වෙන්නේ නැහැ. corrupt privatization will reduce government revenue කියන එක තමයි හරි කන්ක්ලූෂන් එක. ඒක තමයි සිංහලෙන් කරන්නේ දූෂිත පෞද්ගලිකකරණයෙන් දික්වායන රජයේ ආදායම අඩු කරයි කියන එක තමයි අපි හරියට ඉගෙන ගන්න ඕනේ. සෝ මම එතනින් නවත්තන්න මේක ටිකක් ලොකු කතාවක් කිව්වේ. මම එක්ස්පර්ට් කරේ නැතුණාට පුළුවන් තරම් අඩුපාඩු තියෙනවා නම් සමාව වෙන්න. මම මෙතනින් නවත්තලා මේ ඔයගලන්ට කතා කරන්න දෙන්න. Thank you. ඔයගලන්ට තේරුණාද දන්නේ නැහැ. කියපු ටික මම ටික ඉක්මනට කිව්වා. හරියටම පැයක් ගියා. සෝ කමෙන්ට් එකක් තියෙනවා නම් හොඳයි. වෙන මොනවත් විස්තරයක් කවුරුත් කියෙන්නේ නැහැ. මට කතා කරන්න පුළුවන්ද? Oh yeah, go for it. Thank you. අපේ රටේ අත්දැකීම අනුවයි මම කතා කරන්නේ. අපේ රට 1948 වෙනකන් සුදු පාලනයක් තමයි කරේ. ඒ සුදු පාලනය කරේ capitalist policies අනුවයි. මම දන්න තරමින් capitalist policies combined with Christian values. මෙන්න මේ දෙක උපයෝගී කරගෙන ලංකාවේ ආර්ථිකය
ආසිතික කලාපයේ ඉහළම තත්ත්වයකට නැංගුවා. It was said that at the time of handing over to self-rule, to our rulers, to govern ourselves, Sri Lanka was one of the best, most developed countries in the region. And I have reason to think that that is correct because I am aware that, and a lot of the younger generation is not aware of this, that when there was starvation in India, there was no starvation in Sri Lanka. And in the 1960s, there was an exodus of Indians into this country, into Sri Lanka, due to starvation. Very few of the new generation knows this. Even last evening when I spoke to a crowd on this subject, nobody knew. Nobody knew. Today, India is feeding Sri Lanka. Then Sri Lanka was feeding Indians. Today, Sri Lanka is feeding India. And we had also in 1948, we didn't owe a single cent in debt. And there was zero inflation. I would like again to remind, to share some knowledge with the new generations who do not know. When I say zero inflation, what it translates into. A cup of plain tea was only 5 cents. Plain tea, 5 cents. Milk tea, 10 cents. Coconut, 12 cents. Coconut, 12 cents. Petrol, a gallon, 2 rupees and 20 cents. 2 rupees and 20 cents. Gallon, mind you. A gallon equals 4.5 liters. Today, a liter is over 400 rupees. And there is every chance of that price going up, further up. So these are, and rice was about 25 cents, 30 cents, 40 cents, 50 cents. Rice was politics then. You see, today how much is a coconut? 100 rupees. How much is a kilo of rice? 70 rupees in rupees. And the country is also now talking in terms of trillions. So this is just to give you an idea of the state of the excellent state of the country's economy at the time of handover. Right? Then came this socialist economic and political policies, doctrines, chiefly led by Marxism and forced upon by even the SLFP, that was the alternative government that took over from the UNP. So we switched over our economy, the switched over from capitalist policies, doctrines, to socialist doctrines and started nationalizing. Now, Chula yourself said that you see land reform. What happened to the estates? Yeah. They were right on top. Our tea industry was right on top of the world. What happened? So socialist policies, these Marxist-driven policies. And that continued. This populist politics and populist economics took over from capitalist politics and from capitalist politics. Never mind the religious part. Where did it end up? In 74 years, right at the rock bottom, not only rock bottom, now is below that also because we are in debt and there is hardly, nobody knows how this money can, what we owe, nobody knows how we can pay back. So the logical conclusion is what?
the socialist economic policies have failed, totally failed. See, other country, we are still struggling not to admit this to ourselves, whereas other countries have come to terms with it. They have faced it point blank and they have turned around. India, Modi, what did he say? The, there is no business for government in business. Yeah, The business, there is no business for government in business. That is what he said. very He true. nationalized the Indian airline, which ironically was bought, was a private enterprise under Tata's, right? It was nationalized under this, this socialist economics swept the world, not only Sri Lanka. So it captured India also. It happened in India also. So, and ironically, Modi sold it back to Tata's, bought from Tata's, Indian government, given back to Tata's. Right. Look at China. Even China, even China, but it dished socialist economics. What did Deng Xiaoping say in 1978? බලලා මැටි වුණත් කමක් නෑ මීයෝ අල්ලනවා නම්. It does not matter even if the cat is made of clay if it catches mice. And he turned communism on its head. See how, in a matter of 30 years, see the stupendous, fantastic economic rise of China. It is now threatening America to take over as the #1 economy of the world. What are we waiting for? Why aren't we dishing these out tried and failed policies? Why are we still clinging on? Why don't we turn around and accept reality? Actually, you see, the secret is not far to see. You see, we are ignoring the most important fact. We are not taking into account when we want to develop our economy, we are not taking into account the most important fact. That is merit. Everybody is not equally clever. See, everybody is not Bill Gates. Everybody is not Steve Jobs. Everybody is not Einstein. So give that man, the talented people in your country, in Sri Lanka, the cleverer people, give them the opportunity to develop. You see, surely he can't develop for himself. Bill Gates is not, yes, he benefited. But see the billions of people who also benefited as a result of him benefiting. Why don't we learn this lesson? Why don't we learn this lesson? It is up to the intellectuals, the educated classes, to educate, to make the lesser fortunate, the innocent people, the ignorant, not so educated people, to educate them on these things. I did that. I'm doing it also. Last evening also I did it. I tell them this straight from the shoulder. Yeah, but that's the truth. I mean, that's perfect. We can't, you see, this level playing field that socialism and Marxism tried out will never help a country to rise. It failed in Russia. They were socialist economic policies were given a chance to prove itself in Russia, in China, and they failed. It failed. Let us accept it. See, but still some of our stubborn, obstinate leaders holding on to our power, and they are not accepting this reality and turning round the way Deng Xiaoping did in China. Russia, when Russia sent up the first satellite, the whole world was
caught its attention. Khrushchev went to the UN and told the capitalist world, we'll bury you, we'll bury you. See what we have achieved. You know, America at that time was 10 years behind Russia in the space race. 10 years at that time. I remember. John F. Kennedy was the president of America at the time. See? Then John F. Kennedy, he told America, put a man on the moon, I give you 10 years. Yeah, put a man on the moon, not just a satellite up 300 miles up, but I want you to. And America rose to the occasion and put a man on the moon. And they, up to date, Russia did not put a man on the moon. Up to date. See? What does that show? How capable, how strong, how the capability of that system. That is what it shows. And yes, China, I'll give you another example from China. China has caught up a hell of a lot. I agree. You know, another example that comes to mind. In China, within 20 years, they uplifted from poverty 200 million people. China is reputed to have uplifted from poverty 200 million people. In Sri Lanka, compare Sri Lanka, 22 million people. So at 74 years, poverty is increasing. Latest reports that I happened to read, 5 million people are below the poverty line. 5 million. This is shameful government, no? Shameful government. How they're totally unsuited to carry on, but they're hanging on shamelessly. So, yeah. Thank you, Ranjan. Thank you very much. And I must congratulate on your statement, because you're using actual evidence to support the change, which is what we need. And then even in Sri Lanka, people don't know everything. So, for example, even our politicians go and say, oh, I need a Defender, and oh, I need a Land Rover, and these are popular vehicles. Yeah, they order it. Who makes it? Who owns it? Tata owns it. So they don't know. We want British Steel, and British Steel is owned by Tata as well. So you can Rolls-Royce? Tata owns Rolls-Royce. Yeah. So they have gone further up using their capabilities and competence and everything. What we need is opportunity for our younger people with talents to show up their talents. So just make it free rather than ask them to do this or that and everything else, and put so many rules obstructing whatever you do. I mean, so this is the sad story in Sri Lanka. And then, as you said, in 1948, I mean, a lot of people say things from Sri Lanka were stolen, taken to England. And if you actually true, if you go to, say, British Museum, half the Sri Lankan section has got so many valuable things. You got gems, you got statues, you got old things with antique values and everything else. There's so many things. But they were obviously taken from here. That is true. But at the same time, you have to look at, as you said, in 1948, we had a surplus economy. We were not in debt at all. So we had income that we could have directed in the proper direction. So we've gone on the wrong path. So we really need to let people understand that we can still make a change. And that's the hardest part. And as you can see from this own article, somebody's trying to make a judgment, but they're not really going to do even a proper investigative journalism to come out with the truth. So sadly, it's still opinionated. So that's what I have to say. Anybody else who's got any comments? We are trying to make our contribution to, help people learn. That's why I did it in Sinhala. So people who will look at it at least understand what we talked about. Since there are no comments, I think we can conclude. But please, now, next week, I'm going to take up cricket board issues and what has happened to cricket. Cricket is a national game, and also
we have a value because it brings unity, it brings income, it brings repute to Sri Lanka. So that's why we are thinking about taking up cricket as a national issue for us. And also we can see that there's an opportunity where we can intervene. That's why I'm taking it up next week. And I'll be grateful if you all join, and also copy it to anyone who is interested in reviving cricket for Sri Lanka. Yeah. Thank you so much. Yeah, for today. I'll stop there. Good night.